ඔෆ් වෙලා කතා කර කර ඉද්දි අපිට හිතුණා පොඩි ගමනක් යන්න. ඊට පස්සේ වොෂ් එකක් දාගෙන මේ ලෑස්ති වෙන්නේ අපි යනවා කියපු ගමන යන්න. ඉතින් මෙන්න මෙයාගේ කොණ්ඩෙත් හදන්න කියලා කිව්වා. ඉතින් අපි කතා වුණා පයින් යන් කියලා. හොස්පිටල් එක ගාව ඉඳලා ටිකක් දුර පයින් යන්න ඕන. කමක් නෑ කියලා කතා කර කර හිමින් හිමින් ගියා. අපි ආවේ මෙන්න මෙතනට KFC එකට. ඊට පස්සේ ඕඩර් කරපු කෑම ටිකත් අරගෙන අපි උඩට ආවා නිදහසේ කන්න කියලා. මොකද උඩ කවුරුත් නෑ. ඊට පස්සේ කෑම ටික බෙදාගෙන පොඩි වෙලාවයි ගියේ. ටක් ගාලා කාලා ඉවර වුණා හැබැයි. කාලා ඉවර වුණාට පස්සේ තිබ්බේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ මිරර් එක ගාවට ගිහින් සෙල්ෆි එකක් ගහන්නත් අමතක කරේ නෑ. ෆොටෝ ගහලා ඔක්කොම කරලා එනකොට එළියේ වැස්ස. ඉතින් අපි චුට්ටක් වෙලා කතා කර කර හිටියා හැමෝම ෆෝන් වල. මේ පේනවනේ ඉතින්. ඊට පස්සේ වාහනේ එනකන් ඉඳලා වාහනේ ආවට පස්සේ තෙමි තෙමි ගිහිල්ලා වාහනේට නැග්ගා. ඉතින් අපි හොස්පිටල් එක ගාවට ආවා. ඊට පස්සේ මෙතන වාඩි වෙලා ගත්ත ෆොටෝස් ගෲප් එකට දැම්මා. බයි අපි ගිහිල්ලා එන්නම්.